හොඳයි. ක්ලාස් එකේ ඉන්න ඔයාලට verbs ටිකක් නොයසේනම් ක්‍රියාපද ටිකක් දෙන්න තමයි මේ සූදානම් වන්නේ. මම ඔබට verbs ටිකක් එවලා තියෙනවා. ඒ verbs list එකේ පළවෙනි verbs 15. පළවෙනි ක්‍රියාපද 15 සිංහල තේරුම ඔබ හොඳින් අවබෝධයෙන් ලියා ගන්න. ඕනම භාෂාවක පොහොසතෙක් වෙන්න ඔබ verbs දැනගන්න ඕන. ක්‍රියාපද දැනගන්න ඕන. විශේෂයෙන්ම එදිනෙදා භාවිත කරන ක්‍රියාපද අනිවාර්යෙන් දැනගන්න ඕන. දැන් මම ඔබට දෙන්නේ එදිනෙදා ඔබට අවශ්‍ය වන verbs ක්‍රියාපද දෙන්නේ. හරි. ඒතර පළවෙනි verb එක තමයි මම එවපු verbs ටිකේ පළවෙනි එක මොකද්ද? insult නේද? insult කියන්නේ සිංහල තේරුම ලියා ගන්න අපහාස කරනවා. insult අපහාස කරනවා. insult. හොඳට මතක තියාගන්න. දෙවනි ක්‍රියාපදය තමයි escape. escape කියන්නේ පලා යනවා කියන එක. prison එක. නොයසේනම් බන්ධනාගාරයෙන් හරි එහෙම නැත්නම් පොලිසියෙන් හරි කවුරු හරි පලා යනවා කියනකොට අපි escape කියන verb එක භාවිත කරනවා. හොඳට මතක තියාගන්න මේ ක්‍රියාපද. escape කියන්නේ පලා යනවා. දැන් මෙහෙම කිව්වොත් කෙල්ලෙකුයි කොල්ලෙකුයි හොර රහසේ පැනලා යනවට දැන් අපි කියන්නේ හඳ පානේ යනවා කියලා. හඳ තියෙන්න ඕනේ කොල්ලෙකුයි කෙල්ලෙකුයි පැනලා යනවට අපි මොකක්ද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒකට කියන්නේ elope කියලා. කොල්ලෙකුයි කෙල්ලෙකුයි පැනලා යනවට කියන්නේ elope කියලා. ඒ කියන්නේ පැනලා යන්නේ මැරි කරන්න. හොඳේ. හොරෙන් පැනලා ගිහිල්ලා මැරි කරන්න. හරි. ඒකට කියන්නේ elope කියලා. මතක තියාගන්න. ඊගාව verb එක තමයි divide. divide කියන්නේ බෙදනවා. ලස්සනට පැහැදිලිව ලියා ගන්න. divide බෙදනවා. You can divide it into two parts. අපි කියන්නේ ඔබට එය කොටස් දෙකකට බෙදන්න පුළුවන්. You can divide it into two parts. ඔබට ඒක කොටස් දෙකකට බෙදන්න පුළුවන්. divide කියන්නේ බෙදනවා. divide බෙදනවා. ඊගා verb එක මොකද්ද? ඊගා verb එක තමයි චූහපනවා. චූහපනව නෙවෙයි. චූහපනව නෙවෙයි. චූ කියන්නේ හපනවට. චූ හපනව. හපනව හැබැයි ගිලින්නේ නැහැ. හොඳේ. දැන් ඔය විට එහෙම කනවටත් අපි භාවිත කරන verb එක තමයි චූ. right විට කනවට ගන්න verb එක තමයි චූ හපනවා. දැන් ඔය chewing gum හැදිලා තියෙන්නේ තෝකෙන්නේ. chew ing chewing නේද? chewing gum හපන නේද ගම් එක වගේ. chewing gum right ඒක හැදිලා තියෙන්නේත් එහෙමයි. chewing gum අපි හපලා ගිලින්නේ නැහනේ නේද? chew කරනවා විතරයි. හපනවා විතරයි. මතක තියාගන්න මේ verbs. ඊටම වැදගත්. ඊගා verb එක මොකද්ද? ඊගා verb එක තමයි dig. dig කියන්නේ හාරනවා. පොළව වගේ හාරනවට අපි කියන්නේ dig කියලා. ඊටාම සරල ක්‍රියාපද. ඒ වුණාට ඔයා දන්නේ නැතුව ඇති. dig කියන්නේ හාරනවා. dig හාරනවා. ඊගා verb එක තමයි take part. take part කියන්නේ සහභාගී වෙනවා. මේකට සමාන තව verb එකක් ගත්තොත් ගොඩක් අය දන්නවා මෙන්න මේ verb එක. participate. participate කියන්නේ සහභාගී වෙනවා. ඒකේ phrasal verb එක තමයි take part. ගොඩක් වෙලාවට දැන් භාවිත කරන්නේ take part කියන verb එක. සහභාගී වෙනවා කියන්නේ. take part සහභාගී වෙනවා. ඊගාව verb එක tidy up. tidy up කියන්නේ අස්පස් කරනවා. අස්පස් කරනවා tidy up. පිරිසිදු කරනවට කියන්නේ clean. අස්පස් කරනවට කියන්නේ tidy up කියලා. අනිවාර්යෙන් verbs ඔබ දැනගන්න ඕන. ක්‍රියාපද දන්නේ නැත්නම් language එකක් හරියට manage කරගන්න බෑ. නේද? ඔබට හරියට ඉංග්‍රීසි වලින් කතා කරගන්න බැරි වෙයි. හිර වෙයි. ක්‍රියාපද දන්නේ නැති වුණොත්. ඒ නිසා මේ දෙන ක්‍රියාපද
ඔබ මහන්සි වෙලා by heart කරගන්න ඕන. කටපාඩම් කරගන්න ඕන. තේරුණාද? ඒක ඔබේ වැඩක්. මම ඔබට ප්‍රායෝගික ජීවිතයේදී අවශ්‍ය වෙන ක්‍රියාපද මේ විදිහට දෙනවා ක්ලාස් එකේ. ඔබේ වැඩේ තමයි මේවා කටපාඩම් කරගෙන අදාළ අවස්ථාවලදී භාවිත කරන එක. හරි. ඊගා verb එක තමයි pinch. pinch කියන්නේ කොනිත්තනවා. pinch කියන්නේ කොනිත්තනවා. කොනිත්තනවා pinch. දන්නවනේ? කොනිත්තනවා. දැන් කවුරු හරි ඔබේ pinch කළොත් කෙනිත්තුවොත් ඔබ මොකද්ද කියන්නේ? දැන් සිංහලෙන් නම් එක එක ඒවා එළියට පණි. මං කියන්නේ සිංහලෙන් නෙවෙයි ඉංග්‍රීසියෙන් ඔයා මොකද්ද කියන්නේ? කවුරු හරි ඔයාගේ හයියෙන් කෙනිත්තුවොත් pinch කළොත් වාව් කියන්නේ නෑනේ නේද? කොනිත්තපුවාම ඒ තරම් සැප නෑනේ නේද? හුරේ කියනවද? එහෙම කියන්නෙත් නෑනේ. කොනිත්තපුවාම සාමාන්‍යයෙන් මොකද්ද අපේ කටින් සිංහලෙන් පිට වෙන්නේ? ඌයි නේද? ඌයි කියලානේ කියන්නේ. මම මේවා කියලා දීලා තියෙනවා. ඉංග්‍රීසියෙන් කොහොමද ඌයි කියන්නේ? ඉංග්‍රීසියෙන් කියන්නේ ඔබ මතක තියාගන්න ouch කියලා. වේදනාවකදී මුවින් පිට වෙන ඉන්ටර්ජෙක්ෂන් එකක් තමයි ouch. ouch කොනිත්තන්න බෝන නෑ. ඔබ බෙන්ච් එක එහෙම නැත්නම් කොතන හරි වාඩි වෙනකොට ඇණයක් තිබිලා පශ්චාත් කලාපය ඇයෙනවා. හරි. එතකොටත් වේදනාවක්නේ. එතකොටත් ඔබ කියන්නේ මොකද්ද? ouch. ouch. ඌයි. එහෙම තමයි කියන්නේ. ඒවත් මතක තියාගන්න. හරි. ඊගාව එක peep. peep. එබී බලනවා. peep කියන්නේ එබී බලනවා. දැන් මේවා දැනගන්න ඕන ක්‍රියාපද. නේද? peep එබී බලනවා. come go eat dance help වගේම ඒ ක්‍රියාපද වගේම මේවත් ඔයා දැනගන්න ඕන. peep එබී බලනවා. ඊගාව verb එක ලියා ගන්න සිංහල තේරුම throw. throw කියන්නේ විසි කරනවා. throw විසි කරනවා. ලස්සනට පැහැදිලිව ලියා ගන්න. throw විසි කරනවා. ප්‍රනවුන්ස් කරන විදිහ correct pronunciation එක ඔබට අමතක වෙයි වගේ නම් ඒකත් ඔබ පුළුවන් නම් වරහන් ඇතුලේ සිංහලෙන් ලියා ගන්න. ප්‍රශ්නයක් නෑ. දැන් ඔබට පුළුවන් ඕනම වචනයක pronunciation එක නිවැරදි උච්චාරණය Google හරහා චෙක් කරලා බලන්න. කොහොමද කරන්නේ? ඔබ how to pronounce කියලා type කරලා Google වල අදාළ word එක වචනය type කරන්න. ඒ විදිහට ඕනම වචනයක් ඔයාට pronounce කරන විදිහ correct pronunciation එක Google හරහා check කරගන්න පුළුවන්. හරි. ඒ නිසා වැරදියට pronounce කරන්න එපා. doubt එකක් තියාගෙන සැකයක් තියාගෙන Google එකේ search කරන්න හරි උච්චාරණය. right. ඊගාව verb එක තමයි dedicate. dedicate ඒක නේද ඊගාව එක? ඔව්නේ? right. dedicate කියන්නේ කැප කරනවා. කැප කරනවා dedicate. dedication කියන්නේ කැපකිරීම noun එක. dedicate කියනවා කැප කරනවා. meditate කියන්නේ මොකද්ද? meditate ටිකක් ළඟී යන තව verb එකක්. meditate කියන්නේ භාවනා කරනවා. dedicate කැප කරනවා. meditate කියන්නේ භාවනා කරනවා. ඊගාව verb එක තමයි මම දීලා තියෙන mend. mend කියන්නේ අලුත් වැඩියා කරනවා. අලුත් වැඩියා කරනවා. ඊට සමාන තව verb එකක් මට කියන්න. similar verb එකක් සමාන ක්‍රියාපදයක් මොකද්ද? repair. repair කියන්නේ අලුත් වැඩියා කරනවා. mend කියන්නේ අලුත් වැඩියා කරනවා. ඔබ මතක තියාගන්න. mend කියන්නේ අලුත් වැඩියා කරනවා. හොඳයි. ඊගාව verb එක තමයි solve. solve කියන්නේ විසඳනවා. solve විසඳනවා. I can solve this problem. මට මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන්. I can solve this problem. solve කියන්නේ විසඳනවා. හොඳට මතක තියාගන්න. ඊගාව එක
ඊගා verb එක තමයි behave. behave කියන්නේ හැසිරෙනවා. behave හැසිරෙනවා. behave well හොඳින් හැසිරෙන්න. behavior කියන්නේ හැසිරීම නාමපදය. behavior කියන්නේ හැසිරීම නාමපදය. behave කියන්නේ හැසිරෙනවා. හොඳට මේ verbs ක්‍රියාපද කටපාඩම් කරගන්න. නැවත නැවත කටපාඩම් කරගන්න. right නැවත නැවත කියවන්න. හොඳින් මතක තියාගන්න. ඊගාව එක තමයි ලල්. ලල් කියන්නේ නලවනවා. දැන් බබාලා හැම අපි ලල් කරන්නේ නලවනවා. ලල් නේ සමහර විට අදම වෙන්න ඇති මේ ක්‍රියාපද ඔබ දැනගන්නේ. හොඳින් මතක තියාගන්න. ලල් නලවනවා. ඒ වගේම සනසනවටත් අපි ලල් කියනවා. සනසනවා. සනසනවටත් අපි ලල් කියනවා. අද දවසේ දෙන අවසාන ක්‍රියාපදය තමයි මොකද්ද? ඔන්න ඔය අවසාන ක්‍රියාපදය ගොඩක් අය වැරදියට තමා ප්‍රනවුන්ස් කරන්නේ. වැරදියට තමා ප්‍රනවුන්ස් කරන්නේ. මොකද්ද අවසාන ක්‍රියාපදේ? තව ක්‍රියාපද තියෙනවා. ඒ ටික මම next week දෙන්නම්. LOSC. මේක ඔබ loss කියලා හැම ප්‍රනවුන්ස් කරන්න එපා. loss නෙවෙයි. ගොඩාක් අය මේක mispronounce කරනවා. වැරදියට ප්‍රනවුන්ස් කරනවා. මේක ප්‍රනවුන්ස් වෙන්නේ correct pronunciation එක lose. lose කියන්නේ නැති වෙනවා. lose නැති වෙනවා. LOSC lose නැති වෙනවා. ඒකේ past tense එක තමයි lost. නැති වුණා. lost නැති වුණා. lose lost. එතකොට හරියට මේවා උච්චාරණය කරන්න, කටපාඩම් කරගන්න, ඒ වගේම එදිනෙදා අවශ්‍ය වෙන විට භාවිත කරන්න ඕන ඔබ. හරි. එහෙනම් අපි ඊගාව දවසේ ඉතුරු ක්‍රියාපද ටිකේ සිංහල තේරුම් ටික නිවැරදිව ලියා ගමු.